අපි මොඩියුල් අංක 2 කොටස් 6ක් මේ නෝට කතා කරලා තියෙනවා. 7 වෙනි කොටස. 7 වෙනි කොටස මොකද්ද? අධික ශබ්දය පාලනය කිරීම. අධික ශබ්දය පාලනය කිරීම සම්බන්ධයෙන් තමයි මේ කොටසදී කතා කරන්නේ. 7 වෙනි ටාස්ක් එක. අපි බලමු අධික ශබ්දය හොඳයිද නරකයිද කියලා. නේ? අධික ශබ්දය. අධික ශබ්දය හොඳයිද? හොඳ නැහැ. අධික ශබ්දය තියෙද්දී ගාක් ගෝසාව තියෙද්දී අපි තව කෙනෙකුට කතා කරොත් එයාට ඇහෙනවද? නැහැ. එතකොට සංනිවේදනය දුර්වලයි. හදිසි අනතුරක් වුණොත් අපි කිව්වට ඇහෙයිද? නැහැ. එහෙනම් අධික ශබ්දය හොඳ නැහැ. ඊට අමතරව අධික ഘോഷාව මොනවද වෙන්න පුළුවන් කියන්නේ? ශ්‍රවණාබාධ, සංනිවේදන ගැටලු සහ සේවකයන් අතර ආත්මීය වැඩි වීමට හේතු වේ. ආත්මීය. ආත්මීය කියන්නේ මොකද්ද? තමන්ට ලොකු ප්‍රෙෂර් එකක් නේ, හිතට මේ ලොකු වදයක්, ලොකු බරක් දැනෙනවා. ලොකු පීඩනයක් තියෙනවා. අන්න එතෙන්ට තමයි කියන්නේ මානසික ආතතිය. වැඩමුළුවකදී ශබ්දය පාලනය කිරීමට සහ අඩු කිරීමට උපාය මාර්ග තියෙනවා. කර්මාන්තශාලාවක නොයෙක් යන්ත්‍ර සූත්‍ර වලින් ලොකු ഘോഷාවක් නිකුත් වෙනවා. මේක පාලනය කිරීමේ ක්‍රම තියෙනවා. මේ ක්‍රම ගැන තමයි මේකදී අපි කතා කරන්නේ. මේ ක්‍රමවල පළවෙනි ක්‍රමය ඉංජිනේරු පාලනය. අධික ශබ්දය පාලනය කිරීමේ ක්‍රම එකක් ඉංජිනේරු පාලනය. ඉංජිනේරු පාලන ක්‍රම මොනවාද කියන එක අපි බලමු එකින් එකට. උදකලා කිරීම සහ වැසීම. මොකද උදකලා කරන්නේ කර්මාන්තශාලාවද? නැහැ. එහෙනම් කර්මාන්තශාලාවේ තියෙන මැෂින් එක උදකලා කරනවා. එතකොට ඒ කියන්නේ වැසීම නේ, ආවරණය කරනවා. ගහඩු හෝ බිත්ති බලමු. ഘോഷාකාරී උපකරණ සහ ක්‍රියාවලිය අඩංගු කිරීමට බාධක බිත්ති හෝ ශබ්ද ආරක්ෂක ආවරණ භාවිතා කරන්න. එතකොට මේක බිත්තියක් බඳලා ආවරණය කරන්න පුළුවන් නේ. ගහඩු ගහලා ආවරණය කරන්න පුළුවන්. අඩුව ගන්න රෙදි හරි ගහන්න පුළුවන්. එතකොට ටිකක් හරි ශබ්දය අඩු කර ගන්න පුළුවන්. මේ විදිහට ආවරණය කිරීමෙන් පුළුවන්. ඊළඟට කම්පන හුදකලා කිරීම. ඒ මොකද? ඒ කියන්නේ කම්පන හුදකලා කිරීම. බලන්න බින් සහ විවරණ හරහා ශබ්දය සම්ප්‍රේෂණය කිරීම අඩු කිරීම සඳහා යන්ත්‍රෝපකරණ යටතේ ප්‍රතිකම්පන සල් කිරීම හෝ පෑඩ් ස්ථාපනය කරනවා. ඔයාලා සමහර විට දැකලා ඇති මැෂින් එකක් හයි කරනකොට යටට රබර් කෑල්ලක් තියෙනවා. එන්ජින් වල මවුන්ට් හයි කරන්න වාහන වල මේ අර යටට එන දෙදිරීම අඩු කරන්න. වාහනේට එන දෙදිරීම අඩු කරන්න එන්ජින් එකේ ක්‍රියාකාරීත්වය. ඒ දෙදිරීමත් එක්ක ഘോഷාව එනවා නේ. ഘോഷාව වැඩි වෙනවා. එහෙනම් මේක අඩු කරන්න තමයි මේ පෑඩ් නැත්නම් මවුන්ට් කොට්ට පාවිච්චි කරන්නේ. ඊට පස්සේ නඩත්තු කිරීම. නඩත්තු කරන්නේ නැතුව මොකක් හරි උපකරණයක් යන්ත්‍රයක් දිගින් දිගටම වැඩ කරොත් මොකද වෙන්නේ? මේක කොටස් කියලා ගිහිල්ලා ඒකෙන් එන ශබ්දය ග්‍රීස් එහෙම නැති වෙනකොට වැඩි වෙනවා. ශබ්දය වැඩි වෙනවා. එහෙනම් ශබ්දය අඩු කරන්න මේක නඩත්තු කිරීම, ග්‍රීස් කිරීම, ඔයිල් කිරීම දිගින් දිගටම කරනවා. නඩත්තු කිරීම. ඊළඟට උපකරණ තේරීම. ඒ කියන්නේ මැෂින් හෝ උපකරණ ශබ්දය වැඩි වෙනුවට අඩු ඒවා. අඩු ශබ්ද විමෝචනය වෙන මට්ටම් සහිත යන්ත්‍ර උපකරණ සහ මෙවලම් තෝරන්න. කර්මාන්තශාලාවේ හැම වෙලේම අපි
මේ ශබ්දය අඩු කරගන්න උත්සාහ කරනවා. ශබ්දය වැඩි වීම අධික ගෝසාව බිහිවි බවට හේතු වෙන්න පුළුවන් නේ. එතකොට හොඳ අලුත් තාක්ෂණයේත් ගෝසාව අඩු යන්ත්‍රෝපකරණ අපිට ස්ථාපිත කරගන්න පුළුවන්. ඊළඟට යන්ත්‍රෝපකරණ වැඩි දියුණු කිරීමේදී ප්‍රතිස්ථාපනය කිරීමේදී නවීන නිහඬ සහ මිහිඳ උපකරණ සහ සඳහා ආයෝජනය කිරීම සලකා බලනවා. ඒ කියන්නේ අලුත් ඒවා ගන්න කියන තමයි කියන්නේ අලුතෙන් හදන්න. ඊට පස්සේ වැඩමුළු පිළිසැලසුම සේවකයන්ට ශබ්ද නිරාවරණය වීම අවම කිරීම සඳහා වැඩපොළවල් සංවිධානය කරනවා. ඒ කියන්නේ සේවකයාට අර ශබ්දය විතර ඇහෙන එක පුළුවන් තරම් අඩු කරනවා. එතකොට ආවර්ණයේදී සහ සේවකයා සහ උපකරණයන් යන්ත්‍රයක තියෙන දුර ඒවා සීමාවල් අඩු වැඩි කිරීම තුළින් කියන්නේ වැඩි කිරීම තුළින් සේවකයාට ඒකෙන් වෙන ශබ්ද හානිය අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ ශබ්දය අඩු වන පරිදි ගෝසාකාරී උපකරණ වෙනම ප්‍රදේශවල සම්මුඛ කරනවා. ඒ කියන්නේ අර දුරින් තියන්න කියන එක තමයි. වෙනම ප්‍රදේශවලින් තියන්න පුළුවන්. සම්මුඛ කියන්නේ වහලා තියාගන්න පුළුවන්. වහලා කියන්නේ මේ මැෂින් එක වැඩ කරනවා නම් එතෙන්ට තියෙන යන්න තියෙන ප්‍රවේශයේදී මාර්ග අඩු කරනවා. ඒක සම්පූර්ණයෙන් පිටස්තර කර්මශාලා අතර තියෙන සම්බන්ධතාවය අඩු කරනවා. ආවරණය කිරීම හෝ බිත්තිය දීම හෝ වෙන උපක්‍රම මගින්. ඊට පස්සේ ශබ්ද අවශ්‍යසන මේකත් ඉතාමත් වැදගත්. මේකෙදී හුඟක් වෙලාවට බිත්ති කර්මශාලාවල රළු බිත්ති ඊට පස්සේ තීරණයේදී වගේ දැම්මම අර ගෝසාව තව දෝංකාර දෙන එක අඩු කරන්න පුළුවන්. ඒ විදිහට ශබ්ද උරා ගන්න විදිහට ශබ්ද අවශෝෂණය කරගන්න විදිහට සැලසුම් කරන්න පුළුවන්. ඒ කියන කාරණා තමයි දෙන්නේ වෙන්නේ. බිත්ති උඹකට රළු. එහෙම කියනවා නැදපු බිත්ති කර්මාන්තශාලාවලට සුදුසු නෑ. මේ ගෝසාව අඩු කිරීම සඳහා මේ දේ අනුගමනය කළ යුතුයි. ඊට පස්සේ තීරයේදී හෝ වෙන යම් ශබ්ද උරා ගන්න උපකරණ තියෙනවා ඒවා ස්ථාපිත කරන්න පුළුවන්. ඊට පස්සේ පුද්ගලික ආරක්ෂක උපකරණ මනුෂ්‍යයාට ශබ්දයෙන් ආරක්ෂා වීම සඳහා අපි මුල් පාඩම් වල කතා කරා ear guard, ear plug වගේ පුද්ගලික ආරක්ෂක උපකරණ පළඳින්න පුළුවන්. එතෙන්දි අපිට දැනෙන ශබ්දය අඩු කර ගන්න පුළුවන්. ඊට පස්සේ සේවකයන්ට පුහුණුව දෙන්නත් ඕන මේ සම්බන්ධයෙන්. දැනුවත් කරනවා. ශබ්දයෙන් ආරක්ෂා වෙන්න කොහොමද කියන එක පුහුණුව සහ දැනුවත් කිරීමත් එක්ක අර උපකරණ දුන්නවා මිනිස්සු ඒවට පුරු වෙනවා ඒවා පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් ආරක්ෂක උපකරණ පාවිච්චි කරන මිනිස්සු කැමති නැහැ. මොකද මේක ඇඟේ එල්ලගෙන ඉන්න ගියාම හරි වදයක්. කර්මන්තශාලාවක වුණා දාඩිය දානවනේ. ඒවත් එක්ක මේකත් දාඩිය ඉන්න ගියාම වදයක්. නමුත් ආරක්ෂා සම්බන්ධයෙන් සැලකීමේදී අනිවාර්යයෙන්ම පුද්ගලික ආරක්ෂක උපකරණ පළඳින්න වෙනවා. වැඩමුළු නිර්මාණය ගොඩනැගිලි විවාහයට ශබ්ද අවශෝෂණ ද්‍රව්‍ය ඇතුළත් කිරීමෙන් ධ්වනි විද්‍යාව මනසේ තබාගෙන වැඩමුළු සැලසුම් කරන්න. ශබ්ද පාලනය ප්‍රශස්ත කිරීම සඳහා යන්ත්‍ර උපකරණ සහ වැඩපොළ ස්ථානගත කිරීම සලකා බලන්න. මේක කර්මශාලා ආරම්භයේදී කරන්න ඕන බිත්ති හදද්දී සහ ඒ ප්‍රදේශය ගැන සැලකිලිමත් වෙලා මේක කරන්න ඕන. කර්මශාලාවක් කරද්දී හුඟක් ගෝසාව අනිවාර්යයි. මේ ගෝසාව උරා ගන්න විදිහට මේවත් අවම කරන විදිහට මුල සිටම සැලසුම් කිරීම කරන්න ඕන. නිතිපතා නඩත්තු කිරීම. නිතර නඩත්තු කිරීම කරන්න ඕන. සාමාන්‍ය කර්මාන්තශාලාවක මේකට ක්‍රමවේද යොදාගෙන තියෙනවා. එතකොට සතියකට සැරයක්. එහෙම නැත්නම් දවසකට සැරයක්. මාස ගණනක් තියන්නේ නැහැ.
එහෙම වුණොත් පරක්කුව එතකොට ගිහිල්ලා මැෂින් එක බලලා රේසර් තියෙනවා ග්‍රීස් කරලා ඔයිල් කරන්න තියෙනවා ඔයිල් කරලා ජෙවිලා මොනවා හරි තියෙනවා නම් ඒවා නැවත අලුතෙන් දානවා නම් අලුතෙන් දාලා අලුත් වැඩිය කරනවා නම් අලුත් වැඩිය කරලා නිතර ඒක කරගෙන යන්න ඕන. එතකොට තමයි මේකෙන් එන ගෝසාව අඩු කරගන්න පුළුවන් වෙන්නේ. शब्द अडु किरीमे प्रतिपत्ति गौसाकारे क्रियाकारिता निश्चित वेळा पर सीमा करना प्रतिपत्ति क्रियात्मक करना दिवा काले निष्कलंक परिच्छेद वලට ඉඩ දෙන්න අනවශ්‍ය શબ્ද අඩු කිරීම සඳහා කම්කරුවන් අතර සංනිවේදනය දිරිමත් කරන්න. එතකොට මේකදී සේවක සීමා කිරීම එහෙම නැත්නම් අපි තුන් ගොඩක් શબ્ද තියෙනවා කියමු. එතෙන්දී පැය 8 සේවා මුරේ සේවකයෝ 3 දිනකට 4 දිනකට කඩලා දෙන්න පුළුවන්. එක්කෙනෙක් පැය දෙකක් ඊට පස්සේ ආයි ඊළඟ එක්කෙනා පැය දෙකක් ඊට පස්සේ ආයෙ අර මුලින් හිටපු එක්කෙනා හොයන කෙනෙක් පැය දෙකක් ඒ විදිහට සීමා කරන්න පුළුවන්. මේ විදිහට කරගෙන යන්න පුළුවන්. සංනිවේදනය දීමක් කරනවා. ඒ කියන්නේ දැන් උතුණු කාටරි කතා කරනවා. ටිකක් දුරින් ඉන්න කෙනෙක්. එතෙන් මොකද කරන්නේ? කෑ ගහලා කියනවා එන්න කියලා. එතෙන්දී එතනම ගෝසාවක් එනවා. නේ? ඉන්න ඔක්කොම ওই විදිහට කෑ ගහන ගියොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. එහෙනම් මෙයාලා අතර සංනිවේදනය දුරින් ඉන්න කෙනෙකුට කතා කිරීමට මොනවා හරි ක්‍රමවේදයක්. සෙලියුලර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සංඥා ක්‍රම වෙන්න පුළුවන්. ඒවා භාවිතා කරන්න ගුරු කරන්න ඕනේ. එතකොට අර කෑ ගැහිීමෙන් එන ගෝසාව අඩු කර ගන්න පුළුවන්. සේවක පුහුණුව. ශබ්ද පාලනය වැදගත්කම සහ අධික ශබ්ද නිරාවරණය වීම හා සම්බන්ධ විය හැකි අවධානය පිළිබඳ සේවකයන් දැනුවත් කරන්න. ශබ්ද උත්පාදනය අවම කිරීම සඳහා නිසි උපකරණ ක්‍රියාත්මක කිරීම සහ නඩත්තු කිරීම පිළිබඳ සේවකයන් පුහුණු කරන්න. එතකොට මේ සම්බන්ධයෙන් සේවක පුහුණුව තියෙනවා. මේ යන්ත්‍රත් එක්ක වැඩ කරද්දී යන්ත්‍ර වලට කොහොමද යන්ත්‍රත් එක්ක වැඩ කරන්නේ? ශබ්ද අඩු කරගන්නේ කොහොමද? නේ? ඒකට යන්ත්‍ර ක්‍රියාකාරීත්වය පිළිබඳව සේවකයන් හොඳ දැනුමක ඉන්න ඕනේ. එහෙම නැත්නම් මේ දේ කරගන්න වෙන්නේ නැහැ. ඊට පස්සේ අධීක්ෂණය සහ විගණනය. අධික ශබ්දයේ ප්‍රභේදයන් හඳුනාගෙන ඒවා විසඳීමට නිතිපතා ශබ්ද ඇගීම් සිදු කරන්න. ඇගීම් ශබ්ද ඇගීම් කියන්නේ කොච්චර ශබ්ද ප්‍රමාණයක් අද උදේ තියෙනවද? දවල් කොච්චර ශබ්දයක් තියෙනවද? හවස කොච්චර ශබ්දයක් තියෙනවද කියලා මනින්න පුළුවන්. මනින්න උපකරණ තියෙනවා. ශබ්දය මනින්න මොනවාගින්ද? හර්ට්ස් වලින්. හර්ට්ස් නෙවෙයි. ඩෙසිබල්. ඩෙසිබල් මීටර්. ශබ්දය මනින්න ඩෙසිබල්. හර්ට්ස් කියන්නේ විදුලිය ප්‍රත්‍යවෘත ධාරාවක් ගමන් කරන මේ චක්‍රයේ වේගය. එතකොට අපේ අර කන් වලට ඇහෙන ගාන හර්ට්ස් වලින් මේක දාලා තියෙන්නේ. හර්ට්ස් වලින් වේදනක් තියෙනවා. තරංග ගමන් කිරීමේ හර්ට්ස්. නමුත් ශබ්ද මැනීම වෙන්නේ ඩෙසිබල් වලින්. හර්ට්ස් එකේ ශබ්ද පාලනය පියවර ඵලදායීව පවතින බව සහතික කිරීම සඳහා අඛණ්ඩ අධීක්ෂණ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඒ කියන්නේ දැන් ආරම්භයේ මැන්නට පස්සේ මේක එක දවසම නිකන් ඉන්නේ නැහැ. දිගටම ඒක මනින්න ඕන, මැනලා බලන්න ඕන කොයි වගේ ශබ්ද ප්‍රමාණයක් මේක පිට වෙනවද, වැඩි වෙනවද, අඩු වෙනවද අධීක්ෂණය කරගෙන යන්න ඕන. එතකොට මේක අපිට දැන් වැඩි වෙනවා නම් ඇයි වැඩි වුනේ කියලා බලලා අඩු කරගන්න පුළුවන්. මෙම පියවරයන් ඒකාබද්ධ කිරීම මගින් වැඩමුළුවකට ඵලදායී ලෙස ශබ්ද මට්ටම් පාලනය කිරීම සහ අඩු කිරීම සේවකයන් සඳහා ආරක්ෂිත සහ වඩාත් සුවපත් සේවා පරිසරයක් ප්‍රවර්ධනය කර හැකිය. වැඩමුළුවේ විශේෂිත රක්ෂණ සහ එය තුළ සිදු කරන ක්‍රියාකාරකම් වර්ග සඳහා ශබ්ද පාලන උපාය මාර්ග සකස් කිරීම අත්‍යවශ්‍ය වේ. එතකොට මේ කියන කාරණා ක්‍රියාත්මක කිරීමෙන් ශබ්දය අඩු කරගන්න පුළුවන්. දැන් ඉස්සෙල්ලා අපි කතා කරා ඉංජිනේරු පාලනය. ඔව්. ඉංජිනේරු පාලනය.
ඉංජිනේරු පාලනයේදී වෙන්නේ මැෂින් වලට ඔයිල් කරන එක, ග්‍රීස් කරන එක, ආවරණය දීම ඒ වගේ. ඊට පස්සේ මානව කළමනාකරණය කියලා කියන්නේ ඒක කොහොමද මෙතනට ඒක තිබ්බේ නෑනේ. මෙන්න මෙතන ඉඳන් ඒ පුද්ගලික ආරක්ෂක උපකරණ වල ඉඳලා තියෙන්නේ ඒවා. එතකොට එතෙන්දී අපිට සේවක මාරුව ආරක්ෂක උපකරණ ඊළඟට සේවකයන් පුහුණු කිරීම නේ සේවකයන් පුහුණු කිරීම නිතිපතා නඩත්තු කිරීම ශබ්ද අඩු කිරීම ප්‍රතිපත්ති මේ වගේ ඒවා පුද්ගලික නැත්නම් මානව ක්‍රියාකාරකම් තුළ සේවකයන්ගේ පැත්තෙන් කළ හැකි දේවල්. එතකොට මේක ප්‍රධාන කොටස් දෙකකට එනවා. යාන්ත්‍රික සහ අනිත් එක මානව ශබ්ද පාලන ක්‍රම. ඊළඟට විශේෂයෙන් කියන දෙයක් තියෙනවා. මීටරයක් දුරින් ඉඳගෙන මම කතා කරද්දි මෙයාට ඇහෙනවා නම් එතන තියෙන ගෝසාව අපිට එච්චර අහිතකර ගෝසාවක් නෙවෙයි. හැබැයි මීටරයක් දුර ඉන්න කෙනෙකුට මම කතා කරද්දි එයාට මං කියන දේ තේරෙන්නේ නැත්නම් එතන තියෙන අධික ගෝසාවක්. ඒක අපේ කන් වලට හොඳ නැහැ. අපි පීරිභාවයටපත් වෙන්න හේතුවක් වෙන්න පුළුවන් දීර්ඝ කාලයක් ඔය විදිහට ශබ්දයට නිරාවරණය වීම. ඔයාලා දන්නවා කර්මාන්තශාලා වලට ඔයාලා දැනට ගිහිල්ලා නැතුව ඇති. ඒකින්ද ඒ ගැන ඉතර අවබෝධයක් නැතුව ඇති. ඊපටි දන්නවා ඇති. ඇතුලේ අධික ගෝසාවක් තියෙනවා. එහෙනම් අපි එතෙන්දී අනිවාර්යෙන් පුද්ගලික ආරක්ෂක උපකරණ නැත්නම් කන් නැබ ඉයර් ගාඩ් පාවිච්චි කරන්න ඕන. ඊළඟට ඔයාලා මියුසිකල් ෂෝ වලට ගිහිල්ලා ඇති. නේ? මියුසිකල් ෂෝ වලට ගියාම දෙයිනේ ගියා අර කියන දේ මට ඇහෙන්නේ නැහැ. බපල්ලගේ ඉස්සරහම. ඔව්. වණ කටි ගිහින් ඉන්නේ බපල්ලගේ ඉස්සරහම. ඉතින් මේ ඇත්තටම හොඳ නැහැ. කන් අඩි පුපුරන්න සද්ද එනවා. ඒකින්ද ඒ වගේ දැන් නැති පොඩක් දුරින් කියලා කමක් නැහැ. ඔයාලා ගෙවල් වලදී වුණත් දැන් කට්ටිය රේඩියෝ එක දැම්මම අල්ලපු දෙයට තමයි ඇහෙන්නේ. ඒ කට්ටියට පැහැදිලිව ඇහෙනවා. ගෙදරින් මිනිස්සුන්ට පැහැදිලිව ඇහෙන්නේ නැහැ. සද්දේ දණ්ඩොන් ගාන විතරයි ඇහෙන්නේ. ඉතින් ඒ මට්ටමට සද්දේ වැඩි කරගන්න එපා. හොඳ නැහැ. තමන් විතර නැහැ ගෙදර ඉන්නේ. අම්මා තාත්තා ඉන්නවා, නංගිලා මල්ලිලා අයියා අක්කලා ඉන්නවා. පොඩි කට්ටිය ඉන්න පුළුවන්. ඒක හොඳ නැහැ යාළුවට. අපිටත් හොඳ නැහැ. ඒකින්ද ශබ්දය කියන දේ කනට ඇහෙන ප්‍රමාණයෙන් ඇහුවම ඇති. ඊට වැඩි ශබ්දකින් අහන්න ඕනේ නැහැ. අර වගේ අවස්ථාවක කර්මාන්තශාලාවල තමන්ගේ ආරක්ෂා පුද්ගලික ආරක්ෂක උපකරණ පොතඳින්න. ඊට අමතරව ශබ්දය වැඩි වෙන උපකරණ තියෙනවා නම් ඒවට යාන්ත්‍රික ක්‍රම පාවිච්චි කරලා ඔයාලට ශබ්දය අඩු කරගෙන ඉන්න කියලා තියෙනවා. එතකොට අද මුල්ලංක 2 7 ටාස්ක් එක මේ විදිහට ඉවර වෙනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට කමෙන්ට් එකක් දීලා මගෙන් අහන්න පුළුවන්. මොකද්ද කියන දේ හොඳට මතක තියාගන්න. ඩෙසිබල් 80 සීමාවට එහයින් යද්දී අපිට සුදුසු නැහැ. අපිට අධික ශබ්දයක් එන්නේ. එහෙනම් අදට මේ පාඩම නතර වෙනවා. තවත් වීඩියෝ එකක් හමු වෙමු. ඔබ සියලු දෙනාට සුබ දිනයක්.